බැටරිය ධනාග්‍රේ ගිහිල්ලා හරිද මොඩියුල් එකේ පබ්ලික් ටර්මිනල් එකට සෙට් වෙනවා. මේ රතු පාට වයර් එක යන්නේ ඒක. එතකොට මේ සුදු පාට වයර් එක ඇවිල්ලා මෝටරේ ධනාග්‍රේ. මේ ෆෑන් එකේ ධනාග්‍රේ. ඒ ෆෑන් එකේ ධනාග්‍රේ ගිහිල්ලා මේකේ normally open එකට සෙට් වෙනවා මොඩියුල් එකේ. හරිද? ෆෑන් එකේ ඍණාග්‍රය ඇවිල්ලා බැටරි ඍණාග්‍රයට සෙට් වෙනවා. එතකොට බැටරි ඍණාග්‍රය එහෙම එනවා. මෙතනින් බැටරිය ධනාග්‍රයෙන් මෙතනට මොඩියුල් එකට එනවා. මොඩියුල් එකෙන් ෆෑන් එකට එනවා. ෆෑන් එකෙන් බැටරියට එනවා. එතකොට ඒක ක්ලෝස් සර්කිට් එකක් වෙනවා. හරිද? එකෙන් මේ පැත්ත ටික ක්ලෝස්ඩ්. මොඩියුල් එකේ මෙන්න මේ පැත්ත ටික තමයි ක්ලෝස් කරන්න ඕනේ. මේ මොඩියුල් එකේ මේ ඉන් එක පින් 3 එකට ගහලා තියෙනවා Arduino board එකේ. ග්‍රවුන්ඩ් එක බ්‍රෙඩ් බෝඩ් එකෙන් ග්‍රවුන්ඩ් කරලා තියෙනවා. VCC එක 5 volt දීලා තියෙනවා. මෙතන ග්‍රවුන්ඩ් ලයින් එක මෙතන VCC 5 volt ලයින් එක. ඒතර මේවා ටික වෙනම සර්කිට් එකක් ෆෑන් එකත් එක්ක. මේක තමයි ටෙම්පරේචර්